මේ අනේ දැන් නම් ඇති බං. ඇයි? පාසල් දුන්නා. ඇති කියන්නේ තව එක්කෙනෙක් ඉන්නවා. තව මොකද්ද? එයාට විතරක් කරලා අපි නවත්තමු. ඒ කවුද? මගේ කෑල්ල. මෝඩයාගේ දවසේ පොඩ්ඩක් ඉඳන්කෝ. කෝල් එකක් දාලා අපි පන්සල ගාවට එන්න කියලා සම්බන්ධي නවත්තනවා කියලා බොරුවක් කිව්වා. අරුනේ. හෙලෝ බබා. ඔව් මේ මට පොඩි දෙයක් කියන්න තියෙනවා ඔයාට. පන්සල ගාවට පොඩ්ඩක් එන්නකෝ. මං ඔයාට විස්තරේ කියන්නම්. මට හදිස්සි බබා. ඉක්මනට එන්න. බබා මං අද ඔයාට එන්න කිව්වේ පොඩි දෙයක් කියන්න. මං මේක ගොඩක් කල් ඉඳන් ඔයාට කියන්න හිතන් ඉන්නේ. මේ මං මෙහෙම ඔයත් එක්ක ආදරේ කරාට මට වෙන එපා එකක් තියෙනවා. මං ඒක කියන්නයි කතා කළේ. අපි දෙන්න අදින් මේක නවත්තමු. මේ මට වෙන එක්කෙනෙක් ඉන්නවා. ඒ එක්කෙනා මට ගොඩක් ආදරේ දෙනවා. මමත් එයාට ආදරේ. මං එයා එක්ක සතුටින් ඉන්නම්. ඔයත් සතුටින් ඉන්න. මට ආයි කරදර කරන්න එපා බබා. අම්මෝ බබා මටත් ඔයාට එයා වගේ එකක් මටත් වෙන එපා එකක් තියෙනවා. ඔයා ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එක්ක සතුටින් ඉන්න. මං එහාන් එක්ක සතුටින් ඉන්න. මාත් ඔයාට ආයි කරදරයක් වෙන්නේ නෑ. ඈ? එතකොට අද උදේ උඹ මට කිව්වේ බොරුවක් නෙමෙයිද කෝ කෑල්ල එක්ක එෆෙයා එකක් තියෙනවා කියලා අප්‍රේල් පළවෙනිදා ඉන්න. පිස්සුද බං හැමදාම මෝඩ රන්දන උඹට අප්‍රේල් පළවෙනිදා කියලා මොකද බං විශේෂ දවසක්. එහෙනම් කොල්ලෝ අපි ගියා. ඇයි දුක නොහිතුනේ මා කෙරේ ලබන්නට වාසනාවක්.